ඔකෝ තෙල් නෑනේ පොලිම. කොහෙවත් නෑ. නෑ නෑ තෙල් තියෙනවා දෙරණ තමයි ප්‍රශ්නේ. ඔව් නේ. ඔව් පලයන් බං යන්න. අයියා මොකද අත්තේ? යනෝ යන්න. ඔව් එනවා මෙතන පපුව ගහන දිවිච්ච ණය. ඈ? ඉතින් ඔයාලා ඡන්දෙ දුන්නනේ. ඔව් යකෝ හෙටත් ඊළඟ සැරේත් දෙනවා. ඊළඟ සැරේත් ඔයාට කිව්වේ නෑනේ. ඊළඟ සැරේත් දෙනවා ඔබ දැනගන්න ඉන්න. ඔයා ඔය. ඈ? ගහන්න බෑ මට. එහෙනම් ඔබ අල්ලන්න එපා. අපි අල්ලන්න ඉතින් ඔයාට මොකද්ද කරේ? නතර කරනවා ඔබ. නතර කරන්න කියලා මිනිස්සුන්ට. ඉතින් මේ තෙල් නැති හින්දානේ. තෙල් නැති. ඒක මේ අපේ රටේ විතර ප්‍රශ්නයක් නෙවෙයි. ඔයාට බැරි නම් කියන්න. ඔයා පලයන් බං කියන්නේ මොකද්ද? නෑ නෑ. අපිට ගහන්න ආපු ඇවිල්ලා කට්ටිය තමයි දෙකපාර. හරි හරි හරි. නෑ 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 බෝඩු දාන්න තරහ යනවා. මොකද කියන්නේ දැන් කිව්වා අරක. හදාගත්තද? මං හිතන්නේ හොඳයි කියලා කිව්වා අරක. ඔව් නේ හදාගත්තද? ඔව් හදාගත්තා. තෙල් 5 ලීටර් ඇති? ඇති ඇති. පොලිම නේද? දැන් ගොඩක් තෙල් කොහොමත් තියෙනවනේ. කොහොමත් පොලිම තියෙනවනේ. ඔව් නේ. මීට කලින් දෙන්න දුන්නේ CR කිව්වා අරක. ආ ඉතින් එහෙම දන්නේ නෑ. ඉතින් මීට ඉස්සෙල්ලා ඉෂුව එකක් ලොකු තිබුණ නෑනේ. නේද ඉතින්? වරදක් නෑ. ඔව් නේ තෙල් පොලිම නෝ. දැන් කිව්වා අරක හදාගත්තද? හදාගත්තා හදාගත්තා. වැඩද? වැඩ වැඩ. කිව්වා අරක මොකද මොකද කියන්නේ කිව්වා අරක? මල්ලි මොකද කියන්නේ කිව්වා අරක හදාගත්තද? මොකද කියන්නේ? පොලිම ගැන මොකද කියන්නේ?